දාලා තියෙන්නේ. ඒක මේ මම බදින මාළුවෙක්. වයිස් බංගල් දිස් මයි ෆ්‍රෙන්ඩ්. Are the Philippines cooking now? Yes, I'm cooking. Today we're going to quickly airport working. Yeah. From? The model of the better driver, right? Finish. Dramatic finish. එක මේ ලංකාවේ බදින විදිහ මේක දාලා තිනවා ලුණු දාලා තිනවා මිරිස් කහ තුන පහ දාලා කලවම් කරලා තමයි මේ තියෙන්නේ මේක මේ ජින්ජර් ඉඳුණු මේක ලුණු දැන් දානවා ඔයිල් එකට please subscribe this and blog lock my cooking philippines cooking philippines cooking first garlic garlic මේ සුදුළු දානවා මේ අර බදපු ඔයිල් එකටම දානවා first garlic first garlic අයවා මම මේක පොඩ්ඩක් මේවා කරනවා white thing or red color then onion onion අයවා ඉතින් මේ onion ලංකාවේ මාළු බදින විදිය මාළම් ඉස්කා බෙච්චි තමයි යන ලෝකක පහ ඉතින් දොමු ඔක මේක මේක කරන්න ඉලෙන් හොදට බැද ගන්නවා බැඩ් ginger ginger ඔය ලොකෝට ගණත කපලා තියෙන්නේ රක්කට හදනවා මේ කෑමත් කාලා තියෙන මේක හදන්නේ ඔය උලක් ලක්කට හදනවා නබගිනා වන්නේ මේ අපි YouTube channel එකක් තියෙනවා සබ්ගස් TV තුන්දල් තුන්දල් අයියෝ බලලා දෙස්ස අපට my help නබගිනා වන්නේ සපික්චර් මේ ලංකාවේ බලන විදිය ඉතින් දාන කැරට් ඉන් පස්සේ කැරට් දානවා කැරට් ෆිලිපීන පොත් ඈ ෆිලිපීන පොත් එක ෆිලිපීනේ කෑමක් රස කෑමක් නේම් ෆිනිෂ් ප්‍රොඩක්ට් ඉස් ඉස්කබිචි බිස් ඒක තෙල්ම ඒක කරනවා තවයි දැන් දෙදල පින මාළු මේ බංග්ලාදේශ බදිනදී බංග්ලාදේශ මාළු එකියා මේ වගේම බදින්න පුළුවන් මේ කොයිල් ඔයිල් මේ වගේම තමයි අපි කියන්නේ නමුත් මේ මාළු හර මේ බදින්න ඒක ගන්නේ නේ. ඒ සෞදි තින ඔලෝයි. ඒක පිළි මදි සිල් පොඩ්ඩයි දාන්නේ. සිල් පොඩ්ඩයි දාන්න. අදන් එළි කොමාලු. වැඩිය තුන පහ මිරිස් තරම් වැඩි වැඩිම ගන්නෑ. පාමසීත ස්පොට් පොෂන් ෆෝර් සීසනින්. ෆිලිපීන්ස්. ෆිලිපීන් මේ අලියා තාප් ෆිලිපීන් සංසකාරකයක් දාන්නේ. කොමාරියා
දාන හොඳට කොලම් කරලා මේක දැම්මම රසය මේ කුඩු වර්ගයක් මේක තමයි ඒක. ඉතින් නම මමසෙටස් විස්වාන් දැන් දාන මේකට අර ලොකු මිරිස් තියනවානේ. මේ මිරිස් තමයි මේ දාලා කපලා දාන්නේ. කැප්සිකම් මේ මිරිස් ඒවත් එකරම දානවා. ඉතින් කවලා කරනවා. ඒක ලොකු තාක්කයක්. උයන්නව තමයි මේ තාක්කේ ගෙනාවේ. අපිත් එක්කම ගිහලා තමයි ගෙනාවේ. තවත් එක්කෙනෙක් ඉන්නවා. එයාත් හොඳට හදනවා මේ කෑම. ඒගොල්ලෝ YouTube channel එකක් තියෙනවා. ඒකේ තනියම නෙවෙයි ලොකෝ. මේක මේ මම මාළු බතියේ. ඒගොල්ලෝ මේ පරිප්පු මාළු මේක පිපිල් මේක පිලල්පා මේක පිලල්පා. අද බංගලාදේශ. ඉතින් ඔයගෙන කුසියේ තමයි සෞදියේ වැඩ කරන්නේ. එකද හොඳට ටෙම්පරා විදියට ටෙම්පරා විතරව කෙලින් කම්ප්ලයිට් අල හෙන් බයි ටූ ඔන්ලි ටූ ප්‍රධාන අතුරු දාන මොයේ ටිප් එක අර පොඩක් පානි නෙවෙයි අද ඉන්නේ පාත් කරගත්තා සෝල් නුගාල දෙමින් නුගාල මේ ඉස්සලම දාන්න මම මේ දැම්මොත් මේවා දැම්මරව ටිකක් පොරයි ඕනම මේ මාළුවකට දාලා කවලක් කරනවා. ඉතලා ඔයිල් දැම්මා. ඊපස්සේ අර සත්කාර රසදු වර්ගයක් දැම්මා. ඊළඟ කැරට් මට අර මුදු දෙවිස් ඒක කපලා දැම්මා. ඊළඟ රස ටිකක් දැම්මා. මේ දැම්මා. ඊපස්සේ කවලක් කරලා මම ගෑස් කූලර් එක තමයි මේක. මේකෙන් තමයි තේ බෝම වැඩ කරන්නේ. ඉතින් දැන් මෙයා බලනවා ටෙස්ට් කරලා බලනවා. මම වයින් දා වීඩියෝ ලාගෝ සම්පූර්ණ වෙන්නේ. තාපිය එක තාස මදි වගේ තාපියක් දැම්මා. හොඳට කවලක් කරනවා. ලංකල්ල පෙන්නන අපටයි දෙස්කෝ දෙන්නේ නෑ රසයි වගේ මේ මාළු බෙදিলা තින්නේ. එයා තමයි මේ මම හදන මාළුවද. මේ පොඩක් ඉස්සෙත් මේ පැත්ත දාන්න ඕන. මොයෙන් බකල් දෙන අපයි ඒ අස්සෝ. ආ. දින බකල් දෙන අපයි. ෂුගර් ෂුගර්. ඒක දානවා සීනි දැම්ම දැන් එයා. ඉන් දැම්මම ටිකක් පෙන්රාට වගේ එනවා. නමුත් එහෙම තමයි ඒගොල්ලෝගේ කෑම හදන්නේ. සුගර්.
සීනි සුත්තක් දැම්මා. දැන් ඔය ලංකාවේත් ඉතින් ඔය සීනි ඒවට මේකට දානවා ඉතින්. මේගොල්ලත් මේ එහෙම සීනි දානවා මේක. සුගර්. සුගර්. සුගර් දාලා දැන් මේක කොලක් කරනවා සීනි දාලා කොලක් කරනවා. Chip cook in the Philippines. Mala chip cook. Meke nama. Chip cook. Lagi ti lapsan thaga na ni. Ke na mala lagi. Kata sino? අර බෙදුම මාළුවා දාන මැදක බලන්න කොච්චර ලස්සනද. very beautiful. ලමාළු. මාළුවා පිටවලා කරනවා ආවෝ. කවෙල් කියලා දෙන්න තිබ්බ මේක කාලා බලන්න. ගොඩාක් රසයි. ඉතලා මේ මාළුව බෙද්දා. බෙදලා තමයි දැන් මේ මේකට දාන්නේ. අවුලෙන් පහක් විතර මේක බානවා. ඔතන අන්තිමට එන්නේ මේ විදිහට. ඒක ඉතාම අපරසයි. 5 minutes finish. 5 minutes finish. මොකක්ද ඒක මුලින් කැමරේ තමයි ගන්න තියෙන්නේ. ඔව්. ගොඩක් රසයි. ඒක ශ්‍රී ලංකා ඒක පරිප්පු ඒක මම මේ වීඩියෝ එක බලලා පස්සේස් කරන ෂෙයා කරන්න ලයික් කරන්න හැමෝටම බලන්න ෂෙයා කරන්න ආ වීඩියෝ එක පස්සේ දාන්න බොහොම ස්තුතියි ඔබ සමට මේ විදිහට හදලා බලන්න ගොඩාක් රසයි බොහොම ස්තුතියි